අංජුලයි. ආ සුසන්ත මල්ලි. කොහෙද මේ පිදුරු මිටියක් උස්සන් යන්නේ? මේ පාර අපේ ගම තමයි මේ ලෝකේ ලොකුම ගවලේ හදන්නේ. ඈ ඒ කිව්වේ? දන්නේ නැද්ද? අප්ඩේට් නෑ නේ. නෑ. මේ අර මේ පාර අර පොඩි පොඩි මැටි රූප තියන්නේ නෑ. කෙලින්ම ඇත්ත මිනිස්සු ඉන්නේ ඇත්ත චරිත වලට. ඒ කියන්නේ චරිතේ ගලේ නෑ චරිත කියලා තියෙන්නේ. දැන් මොකද්ද ඔය කාර්යභාරය ගවලනේ? මම ඔටුවෙක්. මට දුන්න ඔටුවෙක් චරිතේ. මේ පිදුරු කනවා ගෙදරට වෙලා. ප්‍රැක්ටිස් රුම්. ඔයා ගවලනේ ඔටුවෙක්ට ඇඳගෙන ඔයා ඉන්නවා ගවලනේ. ඔව්. හරි හරි. හා හා මං ගිහින් එන සුසන්ත මල්ලි. මේ ඈ අංජුලයි කොහෙද යන්නේ? ඇයි අද පැට්‍රික් අංකල්ලා ගෙදර ලන්ච් එකනේ ක්‍රිස්මස් එකට? පැට්‍රික් අංකල්ලා අපිට කිව්වේ නෑනේ. පැට්‍රික් අංකල් තමුසේ කියයි තමුසේ යන යන තැන පිස්සෙක් වගේ පිස්සෙක් වගේ කනවනේ. පිස්සෙක් වගේ නෙමෙයි ඉතින් කන්න ලැජ්ජුනොත් Tamanට පාඩු ඉතින් කනවා. එහෙම බෑ. ඔයා එක්කන් යන්න බෑ තැනකට. ඔයා යන යන තැන කනවනේ සුසන්ත. ඔයා ලැජ්ජා කරන ඔයාට කියන්නත් එපා කියලා තියෙන්නේ. අනේ ආන්ජලයි මාව කොහොම හරි එක්කන් යන්නකෝ. කොහොම තමුසේ කොහොමද එක්කන් ඔය ඇඳුම් පිටින් ගියා ගියා ඇතුළට? ඈ කෝට් එකක් තියෙනවා. ඈ? ඔව්. ඒ වුණාට ඕක නම් සෙට් වෙන්නේ නෑ. නෑ නෑ ඔයා මේ බලන්නකෝ මේක දාලා මේ. ඔයාලට මේ මේක ස්ටයිල් එකට තියලා. හරි හරි. හොඳ කෝට් එක. ආ පොඩ්ඩක්. හැබැයි මේ මල පෙරේතයා වගේ කණ්ඩ ලෑස්ති වෙන මෙතන ගිහලා තමුසේ නට කවුරුත් කැමතිත් නෑ. හරි හරි අනේ කන්නේ නෑ කන්නේ නෑ මේ කන්නේ ඔය මිනිස්සුන්ගේ බොරු කතා. ආ නෑ මේ ආන්ජලයි මේ ඔහොම යන්න එපා. නත්තනේ මේ නත්තල් තොප්පියක් තියෙන ලයිට් පත්තු. ආ ආ ඒකත් දෙන්න. යන් යන් යන්. හැබැයි කියන්න එපා මම එක්කන් ආවේ කියලා. හ්ම්. නෑ ලයිට් එක දාගන්න. ඈ? නෑ සුසන්ත එනවා. බණ්ඩාර සුසන්තයා? ඔව්. ඕකට එන්න එපා කියලා මම කිව්වනේ. ඕක ආවොත්.